කෑලි 3 එන ගඟේ වතුර තමයි සර් මේ දකුණු ආසියාවෙම තියෙන හොඳම වතුර. බත් කෑවේ නැද්ද? බබලන් සරයි මේක. ඉතින් පුරුදු විදිහටම අපේ ගමන අපි පටන් ගන්න කළුතර බෝධියට පඳුරක් දාලා ඊට පස්සේ අපි යනවා දොඩංගොඩට ගිහිල්ලා අපි එතනින් තමයි අපේ යාළුවව පික් කරන්නේ. ඉතින් එයාවත් පික් කරගෙන අපි යමු සිංහරාජ බලන්න. අද ඇත්තටම ටිකක් වැස්ස දවසක්. ඉතින් අපි දැන් ආවා අපේ බ්‍රෙක්ෆාස්ට් එක ගන්න. ඉතින් ලන්ච් එක අපි හෝටල් එකට ගිහින් තමයි ගන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ලන්ච් ටයිම් එක වෙද්දී අපි අපේ හෝටල් එකට යන්න තමයි අපි ප්ලෑන් කරගෙන ඉන්නේ. අත්න ලොකු දෙයක් ගන්න බෑ. ෂෝටිස් කප්පු. අඩින් බඩින්නද මොනවා හරි කන්න ඕනේද බඩින්න දේරි පිටිය කෝප් එක ගාව කියන්නේ ඉන්නේ. මේ 360 රයිට් අපි දැන් මේ පාර ගොඩක් දුර එන්න ඕනද? පාර පොඩ කැල්ලක වනේ. හෙමින් අර හෙමින්. හරි. මේ පැත්ත. අරහෙට ගමන් අරහෙට. රයිට්. තාන් මේක යන්න.
වැඩි. කොහොමද සිංහරාජ බා? සිංහරාජ කෙනෙක්. මේ කැලේ වෙන්නේ සිංහරාජ. ආපුදුර වල නැහැ මේක තමයි කට්ට. Your destination is on the left. හරි බා. thank you අක්කා. අයුත් අරන් යන්න අපි වෙන කොහෙද යන්න හැදුවේ ඈ? මේ කිව්වේ පෙන්නලා පාර. ඒකනේ. yes. දාන්න. බලන්න දුරේ මින්දා. මේ බලන්න ඔය තියෙන බෝඩ් එක. ඉතින් අපි දවස් 3ක නවාතැන විදිහට තෝරගත්තේ සිනමන් විලේජ් සිංහරාජ. මෙන්න මේ කබාන ස්ටයිල් එකට හදලා තියෙන හෝටල් එක තමයි. ඉතින් මම බලාපොරොත්තු වෙනවා ඉස්සරහට ඔයාලට හෝටල් එක පෙන්වන්න තව දුරටත්. මේක තමයි අපි ඉන්න කබාන එක. ඉතින් දැන් මට ටී එකක් ඕනේ. ඉතින් ටී එකේම බීලා ඉවර වෙලා මමත් යනවා අරගොල්ලොත් ගියා පූල් එකට නාන්න. ඉතින් මමත් පූල් එකට ගිහිල්ලා තමයි නාලා ලන්ච් එක ගන්න බලාපොරොත්තු වෙන්නේ. හායි ඉතින් දැන් තමයි අපි අපේ නවාතැන් වලට ආවේ. ඉතින් ගොඩක් දුර ගෙවාගෙන තමයි ආවේ. ගොඩක් දුෂ්කරතා මැද්දේ තමයි ආවේ. පාරවලුත් හරි අමාරුයි. ගොඩක්ම අමාරුයි පාරේ එන්න. ඉතින් ඔයගොල්ලන්ට පේන්නේ නැති කොහොමද පාර තිබ්බේ කියලා. ඉතින් ඒ තරම් අමාරුයි. දෙනියයි ටවුන් එකේ ඉඳන් කිලෝමීටර් 10ක් විතර වගේ ඇවිල්ලා ඊට පස්සේ අපේ පාර වැරදිලා අපි වෙන පැත්තකට ගිහිල්ලා ආයි ඊට පස්සේ තමයි හරි පාර හොයාගෙන ආවේ. මොකද Google Map එකේවත් අපිට හරියට පාරක් පෙන්වුවේ නැහැ. ඉතින් කොහොම හරි අපි අපේ නවාතැන් පොළට ආවා. ඉතින් මේක තමයි මම ඊට පස්සේ දැන් ගොඩක් බඩගිනේ, හරිම බඩගිනේ. ඔක්කොටම වඩා මට දැන් තේ එක තමයි ඕනේ. ඉතින් අපි ආපහු තේ එකක් බීලා ලන්ච් එක අරගෙන ඊට පස්සේ ආපහු ඔයාලව හම්බෙන්න මම පෙන්නනම් අපි ඉන්න හෝටල් එක, අපේ රූම් එක, මේ හැම එකක්ම ඔයාලට මම පෙන්වන්න බලාපොරොත්තු වෙනවා. එතකොට තාම මගේ channel එකත් එක්ක මේ මම රැඳලා ඉන්නවා. අම්මලට කෝල් එකක්. ඉතින් ඊළඟට අපි ලන්ච් එක ගන්න තමයි රෙඩි වෙන්නේ. දැන් ඉතින් නාලා ආවා අපි 3 දෙනාම. ඊට කලින් මම ඔයාලට පෙන්නන්නම් ටිකක් මේ හෝටල් එක කොහොමද කියලා. මේක තමයි හෝටල් එකේ වටපිටාව. හරිම ලස්සනයි, හරිම නිස්කලංකයි. ඉතින් ඔයාලට මේ හෝටල් එක කොහොමද බුක් කරගන්නේ කියලා වීඩියෝ එක ඉදිරියේදී මම විස්තර ඇතුව කියනවා. ඉතින් වීඩියෝ එකත් එක්ක තවදුරටත් ඔයාලා ඉන්න. එතකොට ඔයාලට විස්තර දැනගන්න පුළුවන් කොහොමද මේක බුක් කරගන්නේ, කොහොමද මේකේ රේට්ස් යන විදිහ, ගණන් යන විදිහ ඉතින් බලාගන්න පුළුවන් ඔයාලට තව වීඩියෝ එක ඉස්සරහදී. ඉතින් ගොඩාක් නිස්කලංක තැනක්, හරිම නිදහස් තැනක්. ඉතින් සිංහරාජයට ආවහම ඒ නිදහස නිස්කලංකම ඉතින් අපි භුක්ති විඳින්න නැත්නම් වැඩක් නැහැනේ. ඉතින් ඔයාලත් නවතිනවා නම් මේ වගේ ලස්සන තැනක තමයි නවතින්න ඕනේ. නිස්කලංකව සැනසීමෙන් ඉඳලා යන්න.
එන්න බෑව නේද? සන්න. දෙන්න ඕන කමෙට ලුණු දාලා නේ. කොරෝ. අපි ඉතින් සේල වගේ පෙන්න කන්න ඕනේ කිව්වේ. ඔව්. ඔයා තමයි පෙන්නන්න. අනේ නිකන් බබලන් කරනවද? උගේ කෙලිම ගිහින් තියෙන්නේ සර බඩේ ගිහිල්ලා තියෙන උගේ ඇඟේ තියෙන. එහෙමනම් කන්න බෑ මිනිහෙට. නැත්තම් Thank you. තරේද? ආනක ළඟට. ඒක ළඟ. එක සැරෙන් කාල විනාශ කරලා දාන ඔක්කොම. කොළ සම්පූර්ණ කනවා. ගස්වල කොළවත් නිකන් කනවානේ. හලෝ ඔන්න ඉතින් ආයෙත් තව මම ඔයගලන්ව හම්බ වෙන්න. දැන් ඉතින් 4:10යි. ලන්ච් එකත් අරගෙන ඉවර වෙලා අනිත් දෙන්න නම් රූම් එකට ගියා. ටිකක් නිදාගන්න කියලා. ඇත්තටම ගොඩාක් ලස්සන තැනක්, නිස්කලංක තැනක්. මෙතන තියෙන ඔක්කොම කබාන ස්ටයිල් වලට. ඉතින් හැම දෙයක්ම වුඩන් ඒවා තමයි තියෙන්නේ. හැම දෙයක්ම නේචර් එක විදිහට නේචර් එකටම සූට් වෙන තමයි හදලා තියෙන්නේ. ඉතින් අපි මෙතෙන්ට ආවා. ඉතින් අපි මේක බුක් කරගත්තේ booking.com වල. breakfast lunch and dinner full board තමයි අපි දාගෙන ආවේ. full board අපිට per person උනා 8500. එක්කෙනෙක්ට 8500 ගානේ තමයි මේකට ගෙවන්න ඕනේ. evening tea එක තියෙනවා. ඊට අමතරව අපිට bite ඕන නම් drink එකට ඒ හැම දෙයක්ම මේගොල්ලන්ට කියලා වෙනම හදා ගන්න පුළුවන්. ඉතින් අවශ්‍ය දේවල් ඔයාලට මේගොල්ලන්ගෙන් ඉල්ල ගන්න පුළුවන්. හරිම නිස්කලංක නිදහස් තැනක්. සැනසීමෙන් සතුටින් ඉඳලා යන්න පුළුවන්. නිස්කලංකව ඉඳලා යන්න පුළුවන්. ඉතින් අද දවස ওই විදිහට තමයි ඉවරුනේ. ඉතින් හෙට දවස් අපි plan කරගෙන ඉන්නවා සිංහරාජ බලන්න යන්න. ඔයාලට මෙන්න මේ උඩින් තියෙන මෙන්න මෙතන තියෙන කබාන එකේ තමයි අපි ඉන්නේ. ඉතින් හෙට දවස් අපි plan එක වෙලා තියෙන්නේ සිංහරාජ බලන්න යන්න. ඉතින් ඔය බත් කෑවේ නැද්ද? එන්නකෝ. බත් කෑවේ නැද්ද? ඈ? බඩගිනිද? ඔන්න බඩගිනිද පැටියෝ? ඈ? ගේ පස්සෙම එනවා. මට ඇත්තටම කන්න දෙන්න දෙයක් නැහැ. මොකද අපි කන වෙලාවේ මෙයා හිටියේ නැහැ. දැන් ඉතින් අපි කෑම අරගෙන ඉවරයි. දැන් මම මේ පැත්තට ගියා බලන්න. ඒත් ඒගොල්ලෝ ගාව දැන් කෑම නැති නිසා ඉතින් මට මුකුත් කරගන්න විදියක් නැහැ. ඉතින් මෙයා මගේ පස්සෙම එනවා. ඉතින් එයා මට යන්න දෙන්නෙත් නැහැ. එතන. හරි දුකයි පේනකොට ඉතින් කරන්න දෙයක් නැහැ. මට දෙන්න දෙයක් නැහැ එයාට. මට යන්න දෙනවද? මම යනවා එහෙනම්. මමත් ගියා පොඩක් නිදාගන්න කියලා අනිත් අය වගේ නිදිමතක් ආපු හන්ද ඒ උනාට ඉතින් මට නිදාගන්න හිතුන්නේ නැහැ. ලස්සන චූටි වැහි පොදයක් යනවා. ඒ නිසා මම ආපහු ආවා. ඉතින් ලොකුවට වැස්ස වහිනවා කියලා ඒ උනාට එලේට ඇවිල්ලා බලනකොට එච්චර ලොකු වැස්සක් නැහැ. පුංචි වැස්සක් තමයි තියෙන්නේ. මම හිතන්නේ ඔයගලන්ට ඒ වැස්සේ තරම් පේන්නේ නැතුව ඇති. එනකොට පොඩ්ඩක් වැස්ස වහිනවා. ඉතින් මම නිදාගත්තේ නැහැ. ආපහු මෙතෙන්ට ඇවිල්ලා වාඩිලා හිටියා. දේ කැලේ ඇතුළට යනවා නම් ඔය බෙහෙත් පැලෑටි බලන්න, දියෑලි බලන්න, දියෑලි වලින් නාන්න. ඕව තමයි තියෙන්නේ. වැඩේ තියෙන නිසා ඔය සිංහරාජය ඇතුලේ තියෙනවා පළවෙනි දියෑල්ල කැකුණැල්ල කියලා. ඊට පස්සේ දෙවෙනි එක පතන් ඔය ඊට පස්සේ මල්මොරැල්ල කියලා දියෑලි තුනක් තියෙනවා. ඔය දියෑලි තුන එන ගඟේ වතුර තමයි මේ දකුණු ආසියාවෙන්න තියෙන හොඳම වතුර. ඔව්. එතකොට නිකන් හැවිදින්න බෑනේ අපි ටිකට් ගත්තා කවුරු ඉන්නවද අපි ටිකට් අරගෙන ගයිඩ් කෙනෙක් ගන්න ඕනස ගයිඩ් කෙනෙක් නැතුව කොහොමද යන්න බෑ. දැන් ඉන්න වෙන්න ඊට පස්සේ.
නෑ ඕන වෙලාවක ඉන්නවද එහෙම කෙනෙක් නෑ. නෑ ගයිඩ් කෙනෙකුට අපිට මෙහාට එන්න කියන්නත් පුළුවන්. එතනත් ඉන්නවා ගයිඩ්ලා. ඉතින් ඒක ඉතින් සර්ලා කැමති විදියක් කරන්න පුළුවන් ඉතින්. ඉතින් හොඳ විදිය මොකක්ද දන්නේ නැහැ. කොහොමද හොඳ විදිය කියන්නේ මිස අපි දැන් එතනත් ගයිඩ්ලා ඉන්නවා. ඉතින් අපි කතා කරලා දෙන්නේ හොඳම ගයිඩ්ලා. ඒකයි තියෙන්නේ. ඒගොල්ලෝ කොහොමද අය කිරීම ඒගොල්ලන්? කවුරු ගියත් 3500න් තමයි පටන් ගන්න. එයාලා පෙන්නන්න. ඔව්. ඒ කියන්නේ මෙතෙල්ලම් පයින් යන්නේ. ඔව් මෙතෙන්ලම් පයි කැලේ ඇතුලේ වාහන යන්න බෑ. බයිසිකලයක්වත් යන්න බෑ. ඒ ඉන්ට්‍රස් එකේ ටිකට් කීයද? ඉස්සෙල්ලා නම් රුපියල් 62යි. දැන් 112ක් හරි 102ක් හරි. මේ එක්කෙනෙක් මේකල යන්නේ ආවේ ඒක. ඔව්. ගිහලා බලන්න ඕන. නෑ ඇත්තටම සිංහරාජ කියන්නේ මේක අපිට ලෝක උරුමයකට වඩා අපිට සම්පතක්. බලන්න ඕන තැනක්. ඉතින් අර දැන් ඔය ඇතුලේ සිංහගල එහෙම තියෙන ඒවට නම් සර්ලට යන්න අමාරුයි. නෑ ඒ අමාරු දැන් ඕනේ අපි ජීප් එකේ අර ආසාවට ආවට නන්නත්. ඔව්. ඉතින් මේ එහෙම කරුනේ. එහෙනම් උදේ කෑම කාලා උදේ 7:00ට විතර කෑම කාලා 8ට විතර යන්න බලමු. එතකොට සර්ලා ඇවිදලා එද්දි මට දවල් කෑම හදලා තියන්න. ඔව් පැය ගානක් යනවා නේ 3-4. ඔව් කොහොමද සර් දැන් උගා කට්ටිය යන්නේ අපි මගට ගිහින් එනෝ ගියපු ගමන් එනෝ කියලා යන්නේ ගියාට එන්නේ ආ ගිහිල්ලා නාන්න බැස්සන් එන්නේ. තව කට්ටියක් එනවනේ. ඕ තව කට්ටියක් එන්නේ නේද පාලමේ මායිම. වැස්ස. යාම කිව්වම මොකද එයාට කරලා දෙන්න. එයාගේ නම්බර ලියා ගන්න එක දෙන්න. කරලා දීලා. එන්නේ බලන්න. Yes. Okay. ගලු සිමෙන්තිත් ගෙනල්ලා දාලා තියෙන ඉතින් සැරින් සැරේ ලොකුවට වහිනවා ඊට පස්සේ ආයෙ වැස්ස නවතිනවා වගේ දෙතුන් පාරක් විතර වැස්ස නැවති වැස්ස එනවා. ඉතින් රෑ වෙලා තියෙන්නේ හොඳටම. දැන් අපි ඩිනර් එක ගන්න තමයි හදන්නේ. ඉතින් හරීම නිස්කලංකයි ඇත්තටම මේ තැන. ඉතින් නිදා ගන්න වෙලාවට වහිනවා නම් ඉතින් ඊට වඩා ලොකු සතුටක් නෑ. ඉතින් අපි දැන් ඩිනර් එක අරන් ඉවරලා කෙලිම යන්නේ නින්දට. ඊට පස්සේ ඔයාලව මම ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙන්නම්. සිංහරාජ කැලේ ඇතුළේ වීඩියෝ එක තමයි මම ඊළඟට ඔයාලට ගේන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් මෙච්චරයි මම ඔයාලා වෙනුවෙන් අරගෙන ආවේ. ඉතින් ඔයාලා මගේ ඊළඟ වීඩියෝ එකෙන් මම ආපහු ඔයගලන්ව හම්බ වෙන්නම්. කලු